අද මං ඔයාලට අරන් ආවා නිවිති හදාගන්න පුළුවන් රසම විදිහ. මේ විදිහට හදාගත්තම නිවිති කියලා හොයන්නවත් බෑ. ඒ වගේම ක්‍රිස්පි. හදාගන්නත් හරිම ලේසි. ඒ වගේම රසයි. නිවිති කොළ 10ක් විතර අරගෙන තියෙනවා. හොදලා අරගන්න. තියෙනවා නම් මේ ප්‍රමාණයට වගේ අරගන්න. ලොකු කොළ තියෙනවා නම් දෙකට කපලා අරගන්න. ඉරිඟු පිටි මේස හැඳි දෙකක් අරගන්න. ඉරිඟු පිටි අනිවාර්යෙන්ම ඕනි ක්‍රිස්පි විදියට හදාගන්න. පාන් පිටි මේස හැන්දක් එකතු කරගන්න. පාන් පිටි වෙනුවට හාල් පිටි අරගන්නත් පුළුවන්. කෑලි මිරිස්, සූදුරු, කහ, ලුණු එකතු කරගන්න. රස අනුව අඩු වැඩි කරගන්න. වතුර ටික ටික දාලා උක්කු බැට එකක් හදාගන්න. ඇල් වතුර එකතු කරගන්නේ. බැට එක ගොඩක් දිය ගතියට හදාගන්න එපා. චුට්ටක් ඝනකමට හදාගන්න ඕනේ. බැට එක නිවිති කොළවල දවට ගන්න. දැවටුම ගොඩක් වෙලා තියෙන්නේ. ඒ හින්දා තවර ගත්ත ගමන්ම තෙල් එකට දාලා බැද ගන්න. එක පැත්තක් විනාඩියක් විතර තියලා අනිත් පැත්ත පෙරලන්න. හොඳට බැදුනම රන්වන් පාටක් එනවා. ඒ වගේම තෙල් බුබුලු ටිකත් අඩු වෙලා යනවා. ඒ වෙලාවට තෙල් ටික බේරලා අයින් කරගන්න. මේ විදිහට නිවිති හදාගත්තම ඇති වෙන්න කන්න පුළුවන්. නිකන් කන්නත් පුළුවන්. පපඩම් වගේ බත් එක කන්නත් පුළුවන්. ඔයාලත් හදලා බලන්න. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලට.